රයිට් මම දැන් ඔයාලට කියලා දෙන්න හදන්නේ top dead center එක කොහොමද හොයාගන්නේ කියලා. හරිද? top dead center හදන්නේ tappet adjustment කරන්න යන්න ඉස්සෙල්ලා. හරිද? ඒ කියන්නේ tappet adjustment කරද්දී තමයි top dead center එකට යන්න ඕනේ අපි. එතකොට top dead center හොයන්න නම් එකක් තමයි මෙතන තියෙන මේ ප්ලාස්ටික් නට් එක ගලව ගන්න ඕනේ. එතකොට එතන තියෙන සිදුරෙන් තමයි අපි බලන්නේ ඇතුළ. හරිද? ඊට පස්සේ ඔයාලට සිද්ධ වෙනවා මෙතන ෆ්ලයි වීල් එකේ මේ දීලා තියෙන මේ කළු පාට නොබ් එක ගලව ගන්න. ඒකට මම ස්පෙෂල් ටූල් එකක් පාවිච්චි කරනවා. මොකද ස්ක්‍රූ ඩ්‍රයිවර් එක පුංචි වැඩි. ඒකට මම කාසියක් මෙන්න මෙහෙම අරගෙන අඬුවෙන් අල්ලලා ස්පෙෂල් ටූල් එක හදා ගන්නවා. එතකොට මෙතන ෆ්ලයි වීල් එක ඇතුලේ නට් එකක් තියෙනවා 14 මිලිමීටර්. හරිද? ඒක කරකවලා ඒක කරකවන ගමන් මෙන්න මෙතන සිදුරෙන් බලා ගන්න ඕනේ අපිට මෙතනින් එනවා T කියලා මාකයක්. ගොඩක් කටි හිතන එක ටයිමින් කියලා තේරුම එනවා කියලා. ටයිමින් නෙවෙයි. ඒ කියන්නේ T කියන්නේ top dead center. පරණ බයිසිකල් වල නම් TDC කියලා ගහලා තියෙනවා. හරිද? මම දැන් ගන්නවා 14 මිලිමීටර් බොක්ස් එකක්. බොක්ස් එක අරගෙන ඉවරලා මෙන්න මෙතන තියෙන නට් එකට දානවා. හරිද? මෙන්න මෙහෙම දානවා. දාලා මෙතනින් බලනවා. දැන් 14 මිලිමීටර් බොක්ස් එක දාලා තියෙන්නේ. හරිද? ෆ්ලයි වීල් එකට. ඊට පස්සේ මෙතනින් අපි බලන්න ඕනේ මෙතනින් ඔයාලට පේනවා මේ මෙන්න මේ පැත්තේ තියෙන පොන්ජි කට්ටයක්. මේ හවුසින් එකේ තියෙන පොඩි කට්ටයක් වගේ එකක්. ඒකට කෙලින් ඊරි ගහලා තියෙනවා. හරිද? ඒ ඊරි එනකම් මේක මෙහෙම කරකවන්න ඕනේ. හරිද? ඊට පස්සේ අපි බලා ගන්න ඕනේ මෙතන T කියලා මාක් එකක් පෙන්වන අවස්ථාවක් එනවා. ඔයාලට පේනවා ඉතින් ඇතුලේ අකුරු අනම්මනම් ගහලා මාකර් එකකින් තියෙනවා. ඒවා ඔක්කොම පහු කරලා යනවා. හරි මේ තියෙන්නේ ඔන්න මේක මේ පැත්තට තමයි කැරකෙන. ඒක තමයි මේ ඊතලයක් ගහලා තින්නේ කැරකෙන පැත්තට. හරිද? ඔයාලට පේනවද දන්නේ නැහැ. එතකොට මේකේ තව ඊටි දෙකක් තියෙනවා. ඊට පස්සේ ඔන්න අපිට එනවා T මාක් එක. මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. එතකොට TDC එකට ගන්නකොට top dead center එකට ගන්නකොට මේ T මාක් එක තමයි මෙන්න මේ හවුසින් එකේ තියෙන කට්ටේට කෙලින් තියෙන්න ඕනේ. මෙතෙන්ට ආපුවාම වෑල් ඔක්කොම නිදහස් වෙලා තියෙන්නේ. බර වැටිලා නැහැ. ඉතින් තවත් විශේෂ දෙයක් කියන්න ඕනේ පරණ බයිසිකල් වල දැන් මේකේ මේ අනිත් තියෙනවනේ මේ තව ඉරි වගේක්. පරණ බයිසිකල් වල F මාක් එකක් තියෙනවා. දැන් මේකේ F මාක් එක නැහැ. ඒ හින්දා අපිට ෆයරින් එකට යන ටයිමින් එක ඒ කියන්නේ ෆයරින් එකට යන ටයිමින් එක කොතනදද වෙන්නේ කියලා අපිට අඳුර ගන්න අපහසුයි. දැනට අපිට TDC විතරක් අඳුර ගන්න පුළුවන්. පරණ බයිසිකල් වල මේ හරි F අකුරක් ගහලා දෙනවා. සාමාන්‍යයෙන් T එකට ළඟින්මයි F අකුර ගහලා තියෙන්නේ. දැන් මේකේ F අකුර නැති වෙන්න එක හේතුවක් වෙන්න පුළුවන්. මොකද මේක contact point ignition system එකක් නෙවෙයි තියෙන්නේ CDI එකක්. CDI එක නිසා අපිට ignition timing එක ගැන බය වෙන්න දෙයක් නැහැ. ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒ හින්දා තමයි යාලා මේ විදිහට නිකන් ඉරි වගේක් මාක් කරලා දෙන්නේ. අපි ඒක බලමු මේ side housing එක ගලවපුවම අපිට අඳුර ගන්න පුළුවන්. ඒකට මම ඔයාලට ඒක පැහැදිලි කරන්නම්. මොකද ඇතුලේ තියෙන field coil එකට එහෙම නැත්නම් pulse coil එකට පල්ස් කොයිල් එකත් එක්ක බලලා මට අඳුර ගන්න පුළුවන් කොතෙන්ද ෆයරින් එක වෙන්නේ කියලා. ඒ හින්දා දැනට අපි මෙන්න මේ විදිහට TDC විතරක් මම ඔයාලට පෙන්නුවා. TDC ගෙනල්ලා තමයි අපි වැල් ටැපට් ඇඩ්ජස්ට්මන්ට් එක කරන්නේ. හරි. එහෙනම් මම දැන් TDC එකට අරන් දෙන්නේ. මම ඔයාලට මේ කවුලින් දෙක ගලවලා පෙන්නන්න මොකද වෙලා තියෙන්නේ කියලා. හරිද? රයිට් මේ තියෙන්නේ ටැපට්. හරිද? එහෙම නැත්නම් අපි මේකට රොකර් ආම් කියලාත් කියනවා. හරිද? දැන් මේ දැන්
ටොප් ඩෙඩ් සෙන්ටර් එකට ගෙනල්ලා තියෙන හින්දා මේ වෑල් එකේ මේ රොකර් ආම් එක මේ වෑල් එකට අදාළ රොකර් ආම් එක මෙන්න මේ විදිහට පොඩි ප්ලේ එකක් මේ නිදහසේ තියෙන මේ ප්ලේ එකක් තියෙනවා හරිද? එතකොට මේක එක්සෝස්ට් සයිඩ් එකේ වෑල් එක. ඒ වගේම අපි බලමු ඉන්ලට් සයිඩ් එකේ වෑල් එක. දෙකම නිදහසේ තියෙන්න ඕනේ මේ. ඔයාලට පේනවා ඇති ඒක. මේ බලන්න මේ දැන් මේ මෙහෙම මේ වෑල් නිදහස් වෙන්නේ ටොප් ඩෙඩ් සෙන්ටර් එකේ තිබ්බොත් විතරයි හරිද? ඒ හින්දා අනිවාර්යෙන් වෑල් ඇඩ්ජස්ට්මන්ට් එකක් කරනවා නම් ටොප් ඩෙඩ් සෙන්ටර් එකට ගන්නම ඕනේ හරිද? මේ තියෙන්නේ එක්සෝස් සයිඩ් එකේ වෑල් එක. මේ බලන්න මේ ප්ලේ එකක් තියෙනවා. දෙපැත්තට විතරයි ප්ලේ තියෙන්න පුළුවන්. උඩට පල්ලෙහාට අපි ඒක උඩට පල්ලෙහාට යන ප්ලේ එක මනින්නේ ෆීලර් ගේජ් එකෙන්. ඒවා මම කියලා දෙන්නම්. හරි. එතකොට අනිවාර්යෙන් TDC එකට ගන්න ඕනේ අපි මේ වැල් ටැපට් ඇඩ්ජස්ට්මන්ට් එකක් කරනවා නම් අපි දැන් එන්ජින් එක කොටස් කරගෙන යමු. ඊට පස්සේ ආපහු ෆිට කරද්දි මම ඔයාලට මේ මූලධර්ම ගැන ටිකක් තව දුරට කියලා දෙන්නම්. හරිද? රයිට්. දැන් එතකොට අපි බලමු මෙන්න මෙතන තියෙන මේ OHC කවර් එක ගලවලා. හරිද? මේක ගලවපුවම අපිට දකින්න පුළුවන් අපේ ටයිමින් චේන් එක සහ ටයිමින් චේන් ස්ප්‍රොකට් එක. හරිද? ඔන්න අපි OHC කවර් එක බුරුල් කරගත්තා. පරිස්සමින් ගලව ගන්න ඒවා. හරිද? මේ වගේ වට ගන්න එපා. වැටුනොත් මේවා කැඩෙනවා, කුඩු වෙනවා. හරිද? රයිට්. ඔන්න අපි දැන් විශේෂ තැනකට ඇවිල්ලා ඉන්නවා අපේ එන්ජින් එකේ. හරිද? එතකොට මොකද්ද මේ ටයිමින් චේන් එකේ තියෙන ටයිමින් එක කියලා බලමු අපි. හරිද? මම ඒක දැන් ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට පේනවා ඇති මේ ටයිමින් චේන් ස්ප්‍රොකට් එකේ තියෙන මෙන්න මේ ඉර. දැන් ඔයාලට මේ ටයිමින් චේන් ස්ප්‍රොකට් එක පේනවනේ. හරිද? ඒකේ මේ පොඩි ඉරක් පේනවද? අන්න ඒ ඉර ලයින් වෙන්න ඕනේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ හවුසින් එකේ තියෙන උඩ තියෙන කට්ටෙට. හරිද? ඒක සාමාන්‍යයෙන් ඔයාලගේ එන්ජින් වලට අනුව වෙනස් වෙන්න පුළුවන්. එක්කෝ මේ පැත්තේ ඉරක් ගහලා දෙනවා. එහෙම නැත්නම් මේ පැත්තේ ඉරි දෙකක් ගහලා දෙනවා. දැන් මේ එන්ජින් එකේ හැටියට නම් මෙන්න මෙතන තමයි ඔයාලට පේනවා ඇති මේ හවුසින් එකේ පොඩි කට්ටයක් තියෙනවා. හරිද? ඒ කට්ටෙට කෙලින් මෙන්න මේකේ තියෙන ස්ප්‍රොකට් එකේ තියෙන කට්ටේ කරකවලා ගන්න ඕනේ. ඒතකොට තමයි අර වෑල් නිදහසේ තියෙන්නේ. හරිද? දැන් මේ මම කරකවලා පෙන්නන්නම්. ඔන්න මම 14 මිලිමීටර් සොකට් එක දානවා. හරිද? දාලා මේ කරකවනවා. නේ? කරකවනොත් මේක කැරකෙනවා. හරිද? මම නිකන් පෙන්නන්නම් මේ. එතකොට කොහොමද වෑල් එක වැඩ කරන්නේ කියලා මේ. පේනවද? මේ ටයිමින් චේන් ස්ප්‍රොකට් එක නිසා තමයි අපිට අවශ්‍ය වෙලාවෙදී මෙන්න මේ වෑල් ඇරෙන්නේ වැහෙන්නේ. හරිද? දැන් මේකේ තියෙන පොසිෂන් එකට මේ ඇරෙන්නේ මොකද්ද? එක්සෝස්ට් වෑල් එක. හරිද? ඊට පස්සේ මේක තව රවුමක් කැරකුණාන් පස්සේ අපිට පේනවා මේ ඉන්ලට් එක ඇරෙන්න යන්නේ. හරිද? ඒ වගේ දැන් අපි මේ කරකවලා ගමු අපේ ටයිමින් මාක් එකට. හරිද? ටයිමින් මාක් එක හරියටම තියාගමු. ඔන්න හරි. ටයිමින් මාක් එකට ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ චේන් ස්ප්‍රොකට් එක තියෙන්න ඕන මාක් එකට දැන් ඔන්න ඇවිල්ලා තියෙන්නේ. හරිද? ඒතර ඔයා මේ ගලවද්දිත් ගලවලා ආපහු හයි කරද්දිත් මේ මාක් එක හරියට සෙට් කරනවා නම් කිසිම ගැටලුවක් වෙන්න විදියක් නැහැ. අපි බලමු අපේ වෑල් වලට මොකද වෙලා තියෙන්නේ කියලා මේ. හරි මේ දැන් තව දෙයක් තමයි මේ කැමරාව පොඩ්ඩක් හෙල්ලනවා ගණන් ගන්න එපා. මේ තනියම වීඩියෝ කරන්න. හරිද? කවුරුත් නැහැ උදව්වටවත්. හරි. දැන් මේ ඔයාලට පේනවා ඇති. දැන් මේ වෑල් එක මේ නිදහසේ තියෙන්නේ. හරිද? අපි බලමු එහා පැත්තත්. මේ බලන්න. මේ ඔයාලට පේනවා ඇති.
මේ බලන්න මේ වැල් එක නිදහසේ තියෙන්නේ. ඒ කියන්නේ ඒ වැල් දෙකම නිදහසේ තියනවා කියන්නේ මෙන්න මෙතන තියෙන අපේ ටයිමින් මාක් එක අපි තියලා තියෙන විදිය නිවැරදි කියන එක තමයි. හරිද? හරි. එහෙනම් අපි ගලවගෙන යමු. ඉතින් ඉස්සෙල්ලම අපිට කරන්න වෙන්නේ මෙයාගේ ටයිමින් චේන් එක එහෙම පන්න ගන්න එක. හරි. බලමු කොහොමද කරන්න කියලා. හරිද? රයිට්. දැන් මේකේ ටයිමින් සංකල්පය ගැන ප්‍රධාන වශයෙන්ම කතා කරොත් එහෙම ටයිමින් එකේදී මම ඔයාලට ඉස්සෙල්ලා දැන් කියලා දුන්නා টොප් ඩෙඩ් සෙන්ටර් එක හොයාගන්නේ කොහොමද කියලා. ඒ වගේම තමයි මේ වැල් වලට සම්බන්ධ වෙලා තියෙන කෑම් ෂාෆ්ට් එකේ ටයිමින් එක තමයි මෙන්න මෙතනින් කියන්නේ. හරිද? එතකොට ඔයාලට පේනවා දැන් මෙතන ඇතුලේ ෆ්ලයි වීල් මාක් එක TDC එකට අරන් තියෙන්නේ. ඒ කියන්නේ টොප් ඩෙඩ් සෙන්ටර් එකට අරගෙන තියෙන්නේ. එතකොට බලන්න වැල් ප්ලේ එකේ තියෙන්නේ. හරිද මේ? වැල් ප්ලේ එකේ තියෙන්නේ. මේ පැත්තත් එහෙමයි. වැල් ප්ලේ එකේ තියෙන්නේ. එතකොට මෙතන TDC තියනවා කියන්නේ අනිවාර්යෙන් මෙන්න මෙතන මාක් දෙක එක හා සම්බන්ධ වෙලා තියෙන්න ඕනේ. එක හා යා වෙලා තියෙන්න ඕනේ. එතන චූටි වෙනසක් තියෙනවා මට පේනවා. ඇයි දන්නේ ඒක තියෙන්නේ එහෙම? ඒ වුණාට දැන් ඇත්තටම කිව්වොත් එහෙම මේ TDC එකේ තියාගෙන හිටියේ නැත්තම් අපිට බෑ මේ කෑම් ෂාෆ්ට් එක දාලා එකට ඇන ටික දාගන්න වෙන්නේ නැහැ. මොකද මේ TDC එකේදී මේ මෙතන මාක් එකයි මෙතන මාක් එකයි සමාන වෙන්න ඕනේ. හරිද? එකම වෙලාවෙ මේ මාක් දෙක එකටම තියෙන්න ඕනේ. රයිට්. එතකොට අපි බලමු තව චුට්ටක් කරකලා බලමු ඒක. දැන් හරි. හරි ඔන්න මටත් පොඩි අතපසුවීමක් වුණා. ඉතින් ඒකෙන් ඔයාලා ඉගෙන ගන්න T මාක් එක තමයි කෙලින් තියෙන්න ඕනේ මෙතන තියෙන කට්ටේට. හරිද? දැන් මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වනේ টොප් ඩෙඩ් සෙන්ටර් එක හොයාගන්න විදිය. හරිද? එතකොට දැන් මේක සංකීර්ණ කරගන්න එපා. දැන් මේකේ ටයිමින් කියන එක අදාළ වෙන්නේ දැන් තමයි. හරිද? টොප් ඩෙඩ් සෙන්ටර් එකට T අකුර තියෙනවා. T අකුරට කෙලින් මෙන්න මෙතන තියෙන කට්ටේට කෙලින් T අකුර හදාගන්න. හරිද? මේ පැත්තට සොකට් එක දාලා. එතකොට මෙතන T අකුර තමයි ඒ කට්ටේට කෙලින් තියෙන්න ඕනේ. එතකොට টොප් ඩෙඩ් සෙන්ටර් එකට ඇවිල්ලා තියෙන්නේ. දැන් මම ඔයාලට ඉස්සෙල්ලා කියලා දුන්නා TDC එක හොයාගන්නේ කොහොමද කියලා. එතෙන්දි පොඩි අතපසුවීමක් වුණා. මම කිව්වා TDC එකේදී T මාක් එක ළඟින් තියෙන ඉරට කෙලින් තමයි TDC එන්නේ කියලා. නැහැ ඒක වැරදි. මේ එන්ජින් එකට අනුව දැන් මම තව පොඩ්ඩක් බැලුවා. මේ එන්ජින් එකට අනුව T මාක් එක තමයි මේ පැත්තේ තියෙන කට්ටේට කෙලින් එන්න ඕනේ. T මාක් එක මේ හවුස් වෙන එකේ කට්ටේට කෙලින් ආවා කියන්නේ টොප් ඩෙඩ් සෙන්ටර් එකට ගිහිල්ලා තියෙන්නේ. එහෙම ඇවිල්ලා තියෙනකොට අනිවාර්යෙන් ඔයාගේ ටයිමින් චේන් ස්ප්‍රොකට් එකේ තියෙන මාක් එකයි මේ එන්ජින් හවුසින් එකේ තියෙන මාක් එකත් එක කෙලින් තියෙන්න ඕනේ. හරිද? ඒක තමයි මේකේ ටයිමින් කියන්නේ. එතකොට টොප් ඩෙඩ් සෙන්ටර් එකේ තියෙද්දි මෙයත් මෙතන මේ මාක් එකට ආවේ නැත්නම් අපිට කෑම් ෂාෆ්ට් එක හරියට දාගන්න බෑ. දැන් TDC ඇවිල්ලා තියෙන්නේ කියලා අපිට හොයාගන්න පුළුවන් වැල් දෙකම නිදහසේ තියෙන්න ඕනේ. වැල් එකක්වත් ප්‍රෙස් වෙලා තියෙන්න බෑ. හරි මේකත් නිදහසේ. ඊට පස්සේ තියෙන මේ වැල් එකත් නිදහසේ තියෙන්නේ. හරි මං හිතනවා ටයිමින් සංකල්පය ඔයාලට හොඳට තේරෙන්නේ නැති කියලා. හරි එහෙනම් අපි මේ එන්ජින් එක ගලවගෙන යමු ඉස්සරහට.